මම මේ වීඩියෝ එකෙන් ඔයාලට දෙනවා මෙන්න මේ ප්ලැට්ෆෝම් එක හරිද මෙන්න මේ ප්ලැට්ෆෝම් එකේ account එක හදලා MT5 එකට කොහොමද අපි account එක ගන්න කියලා හරිද පොඩක් කට්ටිය මගෙන් මේක ගැන අහලා තිබුණා මුලින්ම ඔයාලා මේ ප්ලැට්ෆෝම් එකට එන්න කලින් binary.com යන්න binary.com ගිහිල්ලා binary.com එකේ account එකක් හදන්න account එකක් හදලා ඒකේ email and password දීලා මෙන්න මේ සයිට් එකේ log වෙන්න login වෙන්න හරිද log වෙලා ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආගේ වෙරිෆිකේෂන් එක කරගන්න හරිද ඒ කියන්නේ කියලා දෙන්න අවශ්‍ය නැහැ නේ හරි සරල දෙයක් මේකේ කියනවා මෙහෙම මෙනු එකට ගියාට පස්සේ පොඩ්ඩක් ඉන්න මෙන්න මේ විදිහට තමයි එන්නේ ඔයාලා ලොග් වුණාට පස්සේ ඊට පස්සේ මෙතනින් ඔයාලට මෙනු එකට ගිහිල්ලා මෙනු එකේ පුළුවන් ඔයාලට මේ account settings වලින් මේ ආගේ account settings කියලා ආගේ වෙරිෆිකේෂන් ඩොකියුමන්ට් එක දාන්න පුළුවන් ඊට පස්සේ ඔයාලට මේකට ඩිපොසිට් එකක් කරනවා නම් ඩිපොසිට් එක කරන්න වෙන්නේ මෙන්න මේ කැෂියර් කියන එකට ගිහිල්ලා කැෂියර් ගිහිල්ලා ඔයාලට පුළුවන් ඉස්රිල් හරහා ඩිපොසිට් එක කරන්න. හරියට ඩොලර් අවමේ ඩොලර් 10 ඩිපොසිට් එක. ඊට පස්සේ මම දැන් මෙතනින් යනවා රියල් account එකට. මෙතන රියල් account එකෙන් මුලින්ම ඔයාලා රියල් account එකට ගිහිල්ලා රියල් account එකේ මෙන්න මේ account එකට ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ ඉස්රිල් එකෙන් ඩොලර් 10ක් දාගන්න. ඔයගොල්ලෝ ස්කිල් එකෙන් ස්කිල් එකෙන් ඩොලර් 10යි මම නම් ඩොලර් 5ක් වගේ පොඩි මේ පොඩි amount එකක් තමයි මේකට දාගත්තේ ඩිපොසිට් කරගත්තේ P2P වලින් අර ඔකේ Binance එකේ වගේම මේකේ buy and sell කරන්න පුළුවන් එහෙම buy කරන කෙනෙක් එහෙම sell කරන කෙනෙක් තමයි මම buy කරේ ඩොලර්ස් මෙන්න මේ විදිහට account එකක් හදලා ඒකට ඔයගොල්ලෝ ඩොලර් 10ක් මේ විදිහ කොහොම හරි P2P කියන්නේ අර P2P හෝ එහෙම නැත්නම් ඔයගොල්ලෝ කැමති විදිහකට මේකට දාගන්න දාගෙන මෙන්න මේ මෙතෙන් ගිහිල්ලා ඒ කියන්නේ මෙන්න මෙතෙන් හරිද මේ රියල් account එකට ගිහිල්ලා ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ රියල් account එකට යමු මෙන්න මෙතෙන්ට යන්න තියෙන්නේ මෙතෙන්ට ගිහිල්ලා මේ top up කියන්නේ උඩ touch කරලා හරිද දැන් ඔයගොල්ලෝ මේ ඩොලර් 10ක් හෝ කැමති ගන්න මේකට දාගත්තට පස්සේ මෙන්න මෙතන ඔක පේන්න තියෙනවා හරිද ඔයගොල්ලෝ මේ මෙතනින් මෙන්න මේ account එකට අදාළ ගාන transfer කරගන්න transfer කරගත්තට පස්සේ ඒක ඔයාගේ MT5 account එකට transfer වෙලා ගිහින් transaction එක ගිහිල්ලා මෙතන ඩොලර් බිඳුව වැටෙන උඩ හරිද මෙතන ඩොලර් බිඳුව වැටෙන උඩ එතකොට අරක තමයි මෙන්න මේ account එකට කරපින්න මෙන්න මේ account එකට සල්ලි ටික delivery වෙලා මේකට delivery වෙනවා හරිද මේකෙන් මේකට සල්ලි ටික යනවා හරිද ඊට පස්සේ ඔයාලට මෙන්න මේ ට්‍රේඩ් කියන එක ඇතුලේ තියෙනවා සර්වර් එකයි ලොගින් එකයි පාස්වර්ඩ් එකයි හරිද ඔයගොල්ලෝගේ Android phone එකක් නම් තියෙන්නේ ඔයගොල්ලෝ MT5 account එක Google Play Store එකෙන් ගන්න. එහෙම නැත්නම් දැන් Apple වලට MT5 එක App Store එකේ නෑ. ඔයා යන්න Apple use කරනවා නම් යන්න web browser එකට. ඊට පස්සේ web browser එකේ Google ගිහලා type කරන්න MT4 mobile web version කියලා. හරිද? Sorry MT5 mobile web version කියලා type කරන්න. type කරලා පස්සේ එනවා MT5 version එක එනවා web version එක. එතෙන්ට ඒ web version එකේට ඔයගොල්ලෝ මේ MT5 එකේ මේ platform එකේ දෙන server එකයි password එකයි user name එකයි දීලා log වෙන්න. හරිද? password එක කියන්නේ ඔබවාගේ මේ binary එකටම දෙන password එක තමයි මේකට දෙන්න තියෙන්නේ. හරි සරලයි. හරිද? මාරුනේ ඊට පස්සේ ගිහිල්ලා මෙතන එතකොට වැඩේ ඉවරයි ඊට පස්සේ අපි බලමු MT5 එකට ගිහිල්ලා දැන් MT5 එකේ මෙන්න මෙතන බැලන්ස් එක ගාවට වරසෝ ඔයගොල්ලෝ බැලන්ස් එක බලා කරපුවා මෙන්න මේ විදිහට තියෙනවා හරිද රයිට් ඊට පස්සේ මම මෙන්න මේ විදිහට කරන්සි ටික දාගෙන තියෙනවා මේක බැලන්ස් එක මෙන්න මේ විදිහට තියෙනවා හරිද ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මම තව ඉස්සර ජීඩී එකක් දෙන්නම් හෙට ස්ට්‍රච් ඉන්ඩිකේටර් එකෙන් හොඳ ඉන්ට්‍රෝ පොයින්ට් එකක් ස්ටොජිස්ටික්ස් ඔක්සිලේටර් එකෙන් කොහොමද ට්‍රේඩ් කරන්න කියන මේක දෙන්න. ඒ කියන්නේ මේ ස්ට්‍රැටජි එක දෙන්නම්. ඒ වගේම තමයි ඔයාලට කියන්න ඕනේ ඔයගොල්ලෝ මේ MT5 account එක හදාගෙන තව ඔයගොල්ලන්ට ෆෝන් එකට app එකක් ගන්න දෙනවා. මෙන්න මේ app එක. මෙන්න මේ app එක ඔයගොල්ලෝගේ ෆෝන් එකට දාගන්න. copygram කියලා. හරිද? copygram කියලා. ඔයගොල්ලෝ මේ ෆෝන් එකට මේක කියන්නේ වාගේ ෆෝන් එකට මේ account මේ මේ app එක දාගෙන ඊට පස්සේ ඔයාගේ trending account එක ඒ කියන්නේ ඔයාගේ account එක add කරගන්න ඔයාගේ account එක add කරගන්න පුළුවන් මෙතන MT5 දීලා ඔයාගේ නම දෙන්න ඔයාගේ MT5 එකේ account number එක මෙතන දෙන්න add කරන්න add කරාට පස්සේ මගේ වෙනම දින room එකක් members room එකක් මට ඔයාලගේ user name එක ඕනේ මට user name එක එවන්න user name එක එවුවට පස්සේ ඔයාගේ user name එක මම මෙතන type කරනවා
ටයි කරලා මෙතන වාට ඉන්වයිට් එකක් දෙනවා. ඉන්වයිට් එක දුන්නට පස්සේ මෙතන ඔයාලගේ ලිස්ට් එක වැටෙනවා. හරිද? මේ මෙතනදි වෙන්නේ අතම කිව්වොත් මම මගේ රියල් එකේ දාන ට්‍රේඩ් එක ඔයගොල්ලෝගේ MT5 එකේ වැටෙනවා. වැටුනට පස්සේ ඔයගොල්ලෝ එකෙන් ප්‍රොෆිට් වෙනවා. කියන්නේ ඔයා මම දෙන ට්‍රේඩ් එක දාන්න ඕනේ නැහැ. මම දෙන ට්‍රේඩ් එක ඔයගොල්ලෝ මෙනුවල් ඇඩ් කරන්න ඕනේ නැහැ. මම මේ පැත්තෙන් දෙන ට්‍රේඩ් එක මේ පැත්තෙන් මගේ පැත්තෙන් දාන ට්‍රේඩ් එක මම මේ පැත්තෙන් දාන ට්‍රේඩ් එක ඔයගොල්ලෝගේ පැත්තේ ඔයගොල්ලෝගේ MT5 එකේ මොට වැටෙනවා. මොට වැටෙනවා. මම මෙහෙන් ක්ලෝස් කරාට පස්සේ ඒකත් ඉබේටම ක්ලෝස් වෙනවා. හරිද? ඔයගොල්ලෝගේ දැනට ඔයගොල්ලෝගේ ඩිමෝ account වල ලොගින් මට දාන්න. ලොගින් කියන්නේ account detail එක දාන්න. මම ඒක මේකට ඇඩ් කරගෙන ඔයගොල්ලන්ට එවන්නම් ඉන්විටේෂන් එක. ඔයගොල්ලෝ ඉන්විටේෂන් එක ගන්න. ඊට පස්සේ අපි සතියක් විතර ට්‍රේඩ් කර කර බලාගෙන යමු. ඒ වගේම තමයි මේකට වෙනම තියෙනවා මනි මැනේජ්මන්ට් එකක්. අතනකොත් මේ බූම් එතකොට මේ ක්‍රෑෂ් කියන එක අතනම යන්න තියෙන්නේ මනි මැනේජ්මන්ට් එකත් එක්ක. පිට මනි මැනේජ්මන්ට් එක නිකුත් මේක කරන්න අමාරුයි. අතම කිව්වා. හරිද? ඒ නිසා ඔයගොල්ලෝ මනි මැනේජ්මන්ට් වීඩියෝ එක මම දෙන්නම්. ඒකත් මම වෙනම දෙන්නම්. දැනට මේ විදිහට MT5 එක හදාගෙන මේ අපිට දාගන්න. ඊට පස්සේ අපි ඉස්සරහට වැටි කරගෙන යමු.